ඒ සියලු දෙවියන්ට මේ පින් අනුමෝදන් වේවා. සියලු බ්‍රහ්ම රාජවරුන්ට, ඒ වගේම තුසිත තවතිසා ආදී දෙව්ලොව වැසි දෙවිවරුන්ට, පිනැති සක් දෙවිඳුන්ට, ඒ වගේම විශේෂයෙන් දුටුගැමුණු දිව්‍ය රාජයා, සද්ධාතිස්ස දිව්‍ය රාජයා, නන්දිමිත්‍ර වේලු සුමන ආදී දෙවිවරු, ඒ වගේම සක් දෙවිඳුන් 33 කෝටියක් දෙවිවරු, ඒ වගේම චන්දිම දිව්‍ය පුත්‍රයා ඇතුළු දෙවිවරු, රාහුල මුනිඳුන් කෙරෙහි පහන් සිත් ඇති දෙවිවරු 13 වහන්සේලා වඳින පුදන දෙවිවරු, විස්කම් දිව්‍ය පුත්‍රයා, ඒ වගේම ධෘතරාෂ්ට්‍ර විරූಢ විරූපාක්ෂ වෛශ්‍රවණ කියන සතරවරන් දෙවිවරු, ආලවක සෙන්පති දුන්, සීවක සෙන්පති දුන් ඇතුළු සෙන්පති දෙවිවරු, ඒ වගේම සුමන සමන් දෙවියන්, ශ්‍රී කතරගම කන්ද කුමාර දෙවියන්, ශ්‍රී විෂ්ණු මහා දෙවියන්, විභීෂණ දෙවියන්, දැඩිමුණ්ඩ අයියනායක ගම්භාර පත්තිනි දෙවොල් දෙවියන් ආදී දේවතාවෝ, නාලෝ නාග පිරිස, ගස්ගල් වන පර්වත ජල තටාක භූමි ආශ්‍රිත දේවතාවෝ සියලු දෙනා මේ පින් අනුමෝදන් වේවා. රාහුල මුනිඳුට වෙහෙරක් කරවන්න එකතු වේවා. සැපයටපත් වේවා. බුදු සසුනත් මේ සියලු දෙනා ආරක්ෂා කරත්වා..